ඉතින් කොහොමද කටයට ඉතින් ගොඩ කාලෙකට පස්සේ තමයි වීඩියෝ එකක් අප්ලෝඩ් කරගන්න පුළුවන් වුණේ. ඉතින් කොහොම හරි මං ඉස්සරහට වීඩියෝස් අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් කොහොම හරි ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ WhatsApp mode application එක review එක. ඉතින් මේ WhatsApp mode එක base වෙලා තියෙන්නේ Play Store එක හරහා. කියන්නේ ඔයාලට මේක අප්ඩේට් කරගන්න පුළුවන් Play Store එකෙන් සාමාන්‍ය WhatsApp application එක අප්ඩේට් කරනවා වගේ. ඉතින් මම පල්ලේ description එකේ link එකක් දාලා තියෙනවා. ඒකෙන් ගිහලා මේක download කරගන්න පුළුවන්. ඉතින් ඒක download කරගත්තට පස්සේ ඔයාට mod එකක් බලා ගන්න පුළුවන්. මේ mod එක ඔයා install කරගන්න ඕනේ. ඉතින් found WhatsApp මේක තමයි mod එක. ඉතින් මේක ඔයා download කරලා install කරගන්න. ඉතින් මම මේක install කරලා දැන්ට use කරන්නෙත් මේ WhatsApp application එක. ඉතින් ඊට පස්සේ WhatsApp එක ගැන කතා කරොත් මේකේ ගොඩක් features අපිට improve කරලා තියෙනවා. ඉතින් මේක ඕගොල්ලෝ දන්නේ නැති settings වලට ගියොත් එහෙම ඒකේ තියෙනවා මේක FM එකෙන් තමයි බේස් වෙලා තියෙන්නේ. ඉතින් මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් privacy යටතේ freeze last seen anti-view once disable forward ඊට පස්සේ who can call me ඒක feature තියෙනවා. ඊට පස්සේ hide view status අයින් කරගන්න. ඊට පස්සේ anti delete messages show bluetooth after reply. මේ වගේ ඔයාලට security යටතේ මේකට WhatsApp lock එකක් දාගන්න උනත් පුළුවන් pattern එකක්. පස්සේ ඒකේ visible දාන්න පුළුවන් invisible. ඊට පස්සේ ගොඩක් ඒවා තියෙනවා. ඊට පස්සේ ඔයාලට මේකට themes install කරගන්න පුළුවන්. home screen එකේ ඔයාලට header එක on කරගන්න පුළුවන්. මේ විදිහට මම ඒක on කරගෙන තියෙනවා. ඊට පස්සේ status ඔයාලට ඒ colors වගේ දේවල්. ඊට පස්සේ floating action එක on කරගන්න පුළුවන්. ඊට පස්සේ rows වලට ගියොත් එහෙම මෙතන text color එක. ඊට පස්සේ home style එක ඔයාලට your WhatsApp, Telegram, WhatsApp mode. ඊට පස්සේ WhatsApp මොකක්ද දෙනවා. ඊට පස්සේ old WhatsApp mode එක. ඉතින් මේකෙන් වෙන්නේ ඊට පස්සේ widgets තියෙනවා මේකේ. ඒක නම් මම දන්නේ නැහැ. high conversation screen වලට ගියාට පස්සේ translate එකක් වඩ use කරන්න පුළුවන්. Google Translate එක හරහා. ඊට පස්සේ enable proximity sensor කියලා එකක් තියෙනවා. ඒකත් ඔයාලට පුළුවන්. ඊට පස්සේ new attachment picker UI ඒකක් තියෙනවා. ඊට පස්සේ more options යටතේ ගොඩක් කියලා තියෙනවා. ඉතින් මේ විදියට ඊට පස්සේ about එකට ගිහිල්ලා බලුවොත් මම බලා ගන්න පුළුවන් 9.30 මේකේ හරියටම මම දන්නේ නැහැ. හැබැයි මම පල්ලේ description එකේ link එකෙන් ගිහිල්ලා download කරගත්තොත් මේ WhatsApp mod එක ඔයාට install කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු මේ mod එකමද අපි Play Store එකේ තියෙන්නේ කියලා. ඉතින් දැන් WhatsApp එකට ගිහිල්ලා බැලුවොත් මේක open කරොත් අර WhatsApp එක තමයි යන්නේ. වෙනසක් නැහැ. ඉතින් මේක ඔයාලා download කරගන්න පුළුවන්. ඉතින් මොකද හිතන්නේ වීඩියෝ ගැන මේ mod එක ඔයා use කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ඉතින් ඒකේ අදහසුත් පාලින් comment එකක් දාගෙන යන්න. ඉතින් ඔයාගේ යාළුවෙක්ට වැදගත් වෙනවා කියලා හිතනවා නම් වීඩියෝ එක share කරන්න. subscribe කරලා එකතු වෙන්න. එන තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.